හෙලෝ යාළුවනේ, ඔන්න මම තවත් ඔයාලට නාමපදවල බහුවචන ටිකක් කියලා දෙන්න යන්නේ. Množina imenica. Množina imenica. එහෙනම් අපි බලමු. Autobus. Autobus. Bus. Autobusi. Autobusi. Bus රථ. Crkva. Crkva. පල්ලිය. Crkve. පල්ලි. Crkve පල්ලි. Most. Most. පාලම. Mostovi. Mostovi පාලම්. ත්‍රේන. ත්‍රේන පුහුණුකරු. ත්‍රේනරි. ත්‍රේනරි පුහුණුකරුවන්. මං තව පාරක් කියලා දෙන්නම්. අවුතෝබුස් බස් එක බසයක්. අවුතෝබුසි බස් රථ. සර්කවා පල්ලිය. සර්කවේ පල්ලි. මෝස්ට් පාලම. මෝස්තොවි පාලම්. ට්‍රේනර් පුහුණුකරු. ට්‍රේනරි පුහුණුකරුවන්. එහෙනම් ඔය ටිකත් බලාගන්න. මං තවත් වීඩියෝ එකක් ඔයාලට ඉක්මනට අරගෙන එන්නම්. ගිහිල්ලා එන්නම්. සුබ දවසක් හැමෝටම.